එක එකතු වුණාට ඔයාලට ගොඩාක් ස්තුතියි. මට subscribe කරලා එකතු වෙච්ච යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ split ends ගැන. එහෙම නැත්නම් අගිසි පැලීම ගැන. ඉතින් ඔයාලා දන්නවා ඇති අපි කෙස් ගත්තාම අපේ කෙස් හැදලා තියෙන්නේ ප්‍රෝටීන්ස් වලින්. ඉතින් මේ හැම කෙස් ගහකම සීබම් කියන තෙල් එකෙන් තමයි කවර් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් වැහිලා තියෙන්නේ. ඒක තියෙන්නේ අපේ කොණ්ඩේ ආරක්ෂාවට. ඉතින් සීබම් කියන තෙල් එක නැති වෙලා අර කොණ්ඩේ ගහේ තියෙන ප්‍රෝටීන් එකට හානි වුණාම තමයි ඔයා දකින්නේ ඔයාගේ කොණ්ඩේ අග පැලීමක්. එහෙම නැත්නම් ස්ප්ලිට් එන්ඩ් එකක් එන එක. ඉතින් ස්ප්ලිට් එන්ඩ්ස් කියන එක එහෙම නැත්නම් අගිසි පැලනවා කියන එක ඕනම කෙනෙක්ගේ කොණ්ඩේක හැදෙන්න පුළුවන්. ඒක හරිම සාමාන්‍ය දෙයක්. ඉතින් ස්ප්ලිට් එන්ඩ් එකක් එහෙම නැත්නම් අගිසි පැලීමකට හේතු වෙන්නේ අපි විසින් කරන දේවල්ම තමයි. ඉතින් තරුණ ගැහැණුම විදිහට ඔයාලා ඉතින් සැලොන් වලට ගිහිල්ලා පර්ම් එකක් ගන්න පුළුවන්, කර්ල් කරන්න පුළුවන්, ස්ට්‍රේට් කරයි කොණ්ඩේ. ඉතින් ඔය වගේ දේවල් අපි කරනවා, කෙමිකල් ට්‍රීට්මන්ට්ස් කරනවා අපේ කොණ්ඩේට. ඉතින් මේ දේවල් සහ අපේ පරිසරයෙන් වෙන හානි, එහෙම නැත්නම් අපි රේලියෙන් අධික රස්නික අපේ හිටියොත් අපේ කොණ්ඩේ ගොඩක් වෙලාවට ඩැමේජ් වෙන්න පුළුවන්. අදයන් තමයි අපි කන්ඩිෂන් එකක් යූස් කරන්නේ නැති එක. එතනදී අපේ කොණ්ඩේට ස්ප්ලිට් එන්ඩ්ස් එන්න හරිම ලේසි. නෑවට පස්සේ ටවල් එකකින් අපි කොණ්ඩේ බඳින එක. ටවල් එකක් යූස් කරන්නේ නැහැ අපි කොණ්ඩේ තියෙන වතුර ගතිය අයින් කරන්න. මොකද එතනදී වෙන්නේ අපි තනිකරම අර කොණ්ඩේ තියෙන හොඳ මොයිස්චර් එක අයින් කරනවා. අපි දැන් කන්ඩිෂනර් දාලා, හෙයර් පැක් දාලා හොඳට නාලි ඉවරයි. ඉතින් අර ටවල් එක බැඳ ගමන් අපි දාපු හැමදේම ටවල් එකට ගියාම අපේ කොණ්ඩේට එන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාලට මයික්‍රෝෆයිබර් ටවල් එකක් හොයාගන්න බැරි නම් කොටන් රෙද්දක් හොයාගන්න, ෂර්ට් එකක්, ගවුමක්, ඇඳුමක්. ඉතින් ඒ වගේ දෙයකින් කොණ්ඩේ නෑවට පස්සේ හොඳට බැඳලා තියෙනවා නම් බැඳලා තියලා ඔයාගේ වතුර ටික අයින් කරගන්න. ඒ රෙද්ද යූස් කරන්න. එහෙම නැත්නම් ඒ ෂර්ට් එක, ඇඳුම යූස් කරන්න. ඉතින් ඔයා ටැප් වතුර යූස් කරන කෙනෙක් නම් ඔයා දන්නවා ඉතින් ටැප් වතුරේ ක්ලෝරින්, ඒ වගේම තමයි මැග්නීසියම්, කැල්සියම් මේ වගේ දේවල් වතුරේ අනිවාර්යෙන් තියෙනවා. ඉතින් ඒක නිසා ටැප් වතුර යූස් කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් පොඩි ෆිල්ටර් එකක් හයි කරන්න. ඒ වතුර එක පෙරලා ඒ කොණ්ඩේට අනවශ්‍ය දේවල් එන එක නවත්තන්න. ඒ වගේම තමයි ඔයාලට ෆිල්ටර් එකක් හොයාගන්න බැරි නම් කොටන් රෙදි කැලකින් ඒ ෂවර් හෙඩ් එක එහෙම නැත්නම් නාන ටැප් එක කට වහලා තියන්න. එතකොට ඔයා නානකොට යම් තාක් දුරට ඒ වතුර එක පෙරලා ඉන්නේ. එහෙනම් අපි ඊළඟ ටොපික් එකට යමු. ඉතින් ඊළඟ දේ තමයි ස්ප්ලිට් එන්ඩ්ස් වර්ග. ස්ප්ලිට් එන්ඩ් වර්ග කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට තියෙන ස්ප්ලිට් එන්ඩ් එක නෙමෙයි මට තියෙන එක නෙමෙයි තවත් කෙනෙකුට තියෙන්නේ. ඉතින් ඒක නිසා මම ඔයාලට පොඩි නොලෙජ් එකක් දෙන්නම්. ස්ප්ලිට් එන්ඩ්ස් ගැන. එතකොට ඔයාලට බලන්න පුළුවන් ඔයාට තියෙන ස්ප්ලිට් එන්ඩ් එක මොකක්ද කියලා මේ ස්ප්ලිට් එන්ඩ්ස් වර්ග වලින්. ඉතින් මේ තියෙන්නේ ඩබල් ස්ප්ලිට් එන්ඩ් කියන එක. එහෙම නැත්නම් දත් ළඟ පනාවකින් ගොඩාක් වෙලා පේරනකොට, එහෙම නැත්නම් ඔයා කොණ්ඩේ තදට ගොතනවා නම්, කොණ්ඩේ තදට බඳිනවා නම් අන්න ඒ වගේ දෙයකින් තමයි මේ Y හැඩේ පැලීමක් වෙන්නේ. මේ තියෙන්නේ partial split end එක. එහෙම නැත්නම් Y හැඩයට ගොඩක් සමාන ඒ වුණාට ගොඩක් පොඩි පැලීමක් තියෙන split end එක. ඉතින් මේක වෙන්නේ ඔයාගේ කොණ්ඩේ ගොඩාක් dry, එහෙම නැත්නම් ගොඩාක් වියලි. ඒ වගේම තමයි එක්ක ඔයා ගොඩාක් අවුවේ රස්නේ ඉන්න කෙනෙක්. එහෙම නැත්නම් ඔයා කොණ්ඩේට heat tools භාවිතා කරන, ඒ කියන්නේ straightener, blow dry වගේ දේවල් භාවිතා කරන නිසා. ඉතින් මේක අපිට ෆික්ස් කරගන්න පුළුවන් ලේසියෙන්ම අර Y අකුරේ හැඩේ පැලීමට යන්න කලින්. මේ තියෙන්නේ tree split end එක. එහෙම නැත්නම් ගහක් විදිහට කොණ්ඩේ පැලෙන එක වාට පේනවා. ඉතින් නිකන් අතු ගිහිල්ලා වගේ මේක පැලලා තියෙන්නේ. ඉතින් මේක වෙන්නේ නම් ඔයා අනිවාර්යෙන් රස්නයක් කොණ්ඩේට අල්ලන හින්දා. එහෙම නැත්නම් ඔයාගේ කොණ්ඩේ අධිකව වියලි. ඉතින් මෙතනදී අනිවාර්යෙන් ඔයාගේ කොණ්ඩේ ඔයා ට්‍රිම් කරන්න ඕනේ. එහෙම නැත්නම් අගිසි කැපීමක් ඕනේ. මේ තියෙන්නේ ෆෝක් ස්ප්ලිට්. එහෙම නැත්නම් ගැහැරපුවක් විදිහට කොණ්ඩේ අගිස්ස පැලෙන එක. මෙහෙම වෙන්නේ ඔයාගේ කොණ්ඩේට අවශ්‍ය පෝෂණය නොලැබීම නිසා. ඉතින් ඔයාට මේ වගේ ස්ප්ලිට් එන්ඩ් එකක් තියෙනවා නම් ඔයා දැනගන්න ඕන දේ තමයි ඔයා අනිවාර්යෙන් ඔයාගේ කොණ්ඩේට
දැන් ඉඳලම කෙයා කරන්න ඕන කියන එක. මේ තමයි අන්තිම අගිසි පැලීම නැත්නම් ස්ප්ලිට් එන්ඩ් වර්ගය. මේකට අපි කියන්නේ ටිප් ස්ප්ලිට් එන්ඩ්ස් කියලා. ඉතින් මෙතනදී කොණ්ඩේ ඇත්තටම පැලීමක් වෙන්නේ නැහැ. නමුත් ඔයාගේ කොණ්ඩේ උඩින් ඉඳලා බැලුවොත් ඔයාගේ අගිස්ස අධිකව තුනි. එතනදී අනිවාර්යෙන් ඔයාගේ කොණ්ඩේ ට්‍රිම් කරන්න අත්‍යවශ්‍යයි. ස්ප්ලිට් එන්ඩ්ස් එහෙම නැත්නම් අගිසි පැලීමක් වෙන්නේ. ඉතින් අපි හැමදාම නානවා නම් එතනදී අපි කරන්නේ අපේ කොණ්ඩේ තියෙන මොයිස්චර් එක නැති කරන එක. එහෙනම් සෝදලා දාන එක. සතියකට දවස් 2ක් 3ක් වගේ ප්‍රමාණයක් කොණ්ඩේ හොදන්නේ. ඊට එහා කොණ්ඩේ හොදන්න යන්න එපා. නම්බර් 2 තමයි අපි දැති ළඟ තියෙන පනාවක් යූස් කරන එක. ඒ කියන්නේ මෙන්න මේ වගේ එකක්. මේ වගේ පනාවක් යූස් කරාම හරිම ලේසි අපේ කොණ්ඩේ කැඩෙන්න. මෙන්න මේ වගේ පනාවක් දැටි යට තියෙන එකක්. එහෙම නැත්නම් මේ වගේ බ්‍රෂ් එකක් අරගන්න. මේ දෙක ගොඩාක් හොඳයි ඔයාලගේ කොණ්ඩේට. ඉතින් මේ වගේ පනාවක් ගන්නකොට ඔයාලා දන්නවා ඇති මේක ලී පනාවලටත් යනවා. පොඩි ප්ලාස්ටික් කෑලි පොඩි ලී කෑලි එක මේ හරිය අර අල්ලනකොට අපිට දැනෙනවා. ඉතින් ඒ වගේ දේවලුත් අපේ කොණ්ඩේට හොඳ නැහැ. නම්බර් 3 තමයි කන්ඩිෂනර්. කන්ඩිෂනර් එක අපේ කොණ්ඩේට අත්‍යවශ්‍යයි. ඔයාලා කන්ඩිෂනර් එක දානකොට මතක තියාගන්න අපි ඔළුවට දාන්නේ. අපි දාන්නේ කොණ්ඩේ මෙතන ඉඳලා පහළට විතරයි. ඉතින් කන්ඩිෂනර් එක දාලා විනාඩි 5ක්වත් කොණ්ඩේ තියලා ඊට පස්සේ හොදලා දාන්න. නම්බර් 4 තමයි කොණ්ඩේට ඔයා බ්ලෝ ඩ්‍රයි එකක් දානවා නම් බ්ලෝ ඩ්‍රයි එකක් යූස් කරනවා නම් අගිස්සට කොණ්ඩේ අගිස්සට බ්ලෝ ඩ්‍රයි එකක් අල්ලන්න එපා. එතනදී වෙන්නේ කොණ්ඩේ අගිසි ඉක්මනට පැලන එක. නම්බර් 5 හැම මාස 3කට සැරයක් ඔයාගේ අගිසි ට්‍රිම් කරන්න. නම්බර් 6 අපේ ඩයට් එක අපි හරියට කෑවේ නැත්නම් අපිට බැලන්ස් ඩයට් එකක් නැත්නම් සමබර කැම වේලක් හම්බුනේ නැත්නම් ඔයාගේ කොණ්ඩේ අගිසි පැලන එක ගොඩාක් නෝමල්. ඉතින් දැන් අපි බලමු අපිට මොන වගේ ට්‍රීට්මන්ට් එකක්ද දෙන්න පුළුවන් මේ ස්ප්ලිට්. දැන් අපිට තියෙන ස්ප්ලිට් එන්ඩ්ස් නැති කරගන්නත් ඉදිරියට එන්න තියෙන ඒවා නැති කර ගන්නත්. ඉතින් අද මම ඔයාලට හදලා පෙන්නන්නේ නැහැ. මොකද මට ආපු එක කමෙන්ට් එකකින් මට තේරුණා අපි හැමෝම එක සිටුේෂන් එක ලයිෆ් ස්ටයිල් එක ජීවත් වෙන අය නෙමෙයි. ඉතින් ඔයාට දැන් ඔයා හිතන්න අපි පිටරටක ඉන්නවා නම් සමහරවිට අපි ඉන්නේ මොනාහරි අපි කරන ජොබ් එකේ හැටියට අපිට එළියට යන්න කරන්න විදිහක් නැති වෙන්න පුළුවන්. අපිට යමක් හොයාගන්න නැති වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ දේ නිසා මම ඔයාලට රෙසිපි කිහිපයක් ගෙනාවා. එහෙනම් ඉතින් දැන් අපි බලමු අපේ පළවෙනි රෙසිපි එක ගැන. පළවෙනි එක තමයි පොල් තෙලුයි මී පැණි වයිටමින් E කැප්සූල් එකකුයි දාලා හදාගන්න මික්ස්චර් එක. ඉතින් මේකට ඔයාලට උවමනා කරන්නේ පොල් තෙල් මිස හැන්දයි වයිටමින් කැප්සූල් එකයි මී පැණි පොඩි ඩ්‍රොප්ස් දෙක තුනකුයි විතරයි. ඉතින් මෙතනදී ඔයා ගන්න පොල් තෙල් හොඳ පිරිසිදු පොල් තෙල් වෙන්න ඕනි. ඔයා පොල් තෙල් ගන්නකොට ඒකට මොනවා හරි මික්ස් කරලා නම් එතනදී අපේ කොණ්ඩේ අගිස්සටනේ තවත් ඩැමේජ් එකක් විතරයි. ඉතින් මේක හැදුවට පස්සේ ඔයාට තියෙන්නේ උදේටයි හවසටයි ඒවා උදේ නැගිට්ටාම කොණ්ඩේ අගිස්සට හොඳට ගන්න. ඒ වගේම තමයි ඔයා නිදාගන්න කලිනුත් කොණ්ඩේ අගිස්සට ගන්න. මේක ඔයා කන්ටිනියු කරන්න. ඔයාගේ රිසල්ට් හම්බ වෙනකම්. මේක ගෑවට පස්සේ කොණ්ඩේ හැම ෂැම්පු දාලා මුකුත් හොදන්න ඕනේ. ඔයා නාන දවසට නාන එක කිසිම ප්‍රශ්නයක් නෑ. ඔයා මේක තියෙන තරමට ඔයාගේ කොණ්ඩේට ගොඩක් හොඳයි. අපේ දෙවෙනි රෙසිපි එක තමයි කොමාරිකා. හැම නැත්නම් ඇලෝවේරා. ඉතින් ඇලෝවේරා එකට ඔයාට පුළුවන් ඇලෝවේරා මේස හැන්දකට වයිටමින් E ඩ්‍රොප්ස් දෙකක් දාලා ඒකත් අර මං කිව්වා වගේ උදේ හවසයි කොණ්ඩේ අගිස්සේ ගාලා තියන්න. ඒකත් ඔයාලට හොද ගන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් ඒක ඔයා නාන දවසට හොදලා දාන්න. ඉතින් තුන්වෙනි රෙසිපි එක තමයි ලුණු තෙල් නැත්තම් ලුණු ඉස්ම ගන්න. ඔයාගේ කැමැත්ත අරගෙන මුරුංග තෙල් එක මික්ස් කරලා ඔයාලට දෙරත් ගන්න පුළුවන්. හවස අනිවාර්යයෙන් ගන්න. පැයටක් අනිදා ගන්න ඕනේ. ඉතින් ගාලා තියලා ඒකත් ඔයා නාන දවසට හොදලා යවන්න. ඉතින් ඊළඟ රෙසිපි එක තමයි කෙසෙල්. ඔයාට මේකට ඕන වෙනවා හොඳට ඉදිච්ච කෙසෙල් ගෙඩියකුයි රෝස් වස්තුර තේ හැන්දයි හොඳ පිරිසිදු පොල් තේ හැන්දයි. ඔයා මේ තුන හොඳට මික්ස් කරලා ඔයාගේ අගිස්සට ගාලා
සීතල වතුරෙන් සෝදලා දාන්න. හැබැයි ඔයා මේක at least විනාඩි 30ක්වත් තියලා තියන්න ඕනේ. ඔයා මේක හොදනකොට ෂැම්පු දාන්න එපා. නිකන් සීතල වතුරෙන් සෝදලා දාන්න. ඊළඟ එක තමයි මයොනීස්. ඔයාට මේ මයොනීස් ගෙදරදී හදලා යූස් කරන්න පුළුවන්. ඒක ඔයාගේ කැමැත්ත කඩෙන් ගන්න ඕනේ නැහැ. ගෙදර හදනවා නම් ගොඩක්ම ගුණයි. ඉතින් ඔයා මයොනීස් එක අගිසිවල ගාලා විනාඩි 30ක් තියලා සෝදලා දාන්න කිසිම ෂැම්පු එකක් නැතුව. ඉතින් ඊළඟ එක තමයි ගස් ලබු. එහෙම නැත්නම් පැපෝ. අපිට මේකට ඕනේ හොඳට ඉදිච්ච ගස් ලබු කප් එකයි. ඒකටම අපිට ඕනේ මුදු කිරි හැන්දකුයි පොල් තෙල් මේස හැන්දයි. මේ තුන හොඳට මික්ස් කරලා ඔයා කොණ්ඩේ අගිස්සේ ගාලා තියලා මේකත් පැයකට පස්සේ සෝදන්න ෂැම්පු නැතුව. ඊළඟ එක තමයි උළුහාල්. උළුහාල් අරගෙන ඔයා කිරි කප් භාගයක් එක්ක හොඳට බ්ලෙන්ඩ් කරලා ඔයාට මෙතනදී ගන්න පුළුවන් උළුහාල් තේ හැන්දක්. ඉතින් උළුහාල් තේ හැන්දට කිරි කප් භාගයක් අරගෙන හොඳට පේස්ට් එකක් හදලා කැනි බ්ලෙන්ඩ් කරලා ඔයාට බ්ලෙන්ඩ් එකක් නැත්තම් ග්‍රයින්ඩ් එකක් නැත්තම් ඔයාට පුළුවන් උළුහාල් ටික වෙනම මිරිස් ගාලා කම්බරලා එහෙම නැත්තම් වංගෙඩිය කොටලා ඒක අරගෙන කිරි කප් භාගයකට දාලා ඒ පේස්ට් එක හදා ගන්න. මේ පේස්ට් එකත් ඔයා අගිස්සේ ගාලා තියලා පැයකට පස්සේ සෝදලා යවන්න. ෂැම්පු දාන්න එපා. ඊළඟ එක තමයි යෝගට් එක. මේකට ඔයාට ඕන වෙනවා යෝගට් මේස හැන්දයි වයිටමින් E ඩ්‍රොප්ස් 4කුයි. ඔයාට පුළුවන් මේක අරගෙන හොඳට මික්ස් කරලා කොණ්ඩේ අගිස්සේ ගාලා තියලා පැයකට පස්සේ සෝදලා දාන්න. ඔයාට ෂැම්පු අවශ්‍ය නැහැ. අනිත් මාසෙක තමයි අලිගැට peer. ඔයාට මෙතනදී ඕන වෙනවා අලිගැට peer, පොල් කිරි, මී පැණි. අලිගැට peer මේස හැන්දකට පොල් කිරි මේස හැන්දක්. ඔයාට පොල් කිරි ඔයා පිටරට ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් පොල් කිරි අපි උයන්න ගන්න කෑන් එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් අර ටින් එකේ තියෙන thick පොල් කිරි එක. නමුත් පොල් කිරි පවුඩර් එක මැගි එක යූස් කරන්න එපා. ඒක වැඩක් නැහැ. පොල් කිරි කෑන් එකේ තියෙන පොල් කිරි එහෙම නැත්නම් ගෙදරදී වල පොල් කිරි හදාගන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. ඒ දෙකම වලට යූස් කරන්න පුළුවන්. අපි අලිගැට peer හැන්දයි, පොල් කිරි මේස හැන්දයි, මී පැණි එහෙම නැත්නම් පැණි ඩ්‍රොප්ස් 4කුයි. කොණ්ඩේ අගිස්සේ ගාලා තියලා පැයකට පස්සේ සෝදලා දාන්න. ෂැම්පු ඕනේ නැහැ. ඊළඟ එක තමයි කොහොඹ කොළයි ඇලෝවේරායි. ඔයාට පුළුවන් කොහොඹ කොළයි ඇලෝවේරායි එකට අරගෙන කොණ්ඩේ අගිස්සේ ගන්න. මෙතනදී ඔයා කොහොඹ කොළ ටික හැබැයි හොඳට කොටාගෙන ඉස්ම ටික තමයි අරගන්නේ. මේ ඉස්ම එක ඇලෝවේරා එකට එකතු කරලා ඒක ඔයාට පුළුවන් ස්ප්‍රේ බොටල් එකක දාලා ස්ප්‍රේ කරන්න. එහෙම නැත්නම් කොණ්ඩේ එකේ හුඟවල අරගන්න. එහෙම නැත්නම් අතින් අරගෙන ගන්න. මේක පස්සේ ඔයාට හොදන්න පුළුවන්. ඔයා කොහොඹ කොළ ස්මෙල් එකට කැමති කෙනෙක් නම් ඒක තියලා තියන්නත් පුළුවන්. කොණ්ඩේ හොදන්න අවශ්‍යම නැහැ. ඔයාට හොදන්න ඕනේ නම් විනාඩි 30කට පස්සේ සෝදලා දාන්න. ඉතින් අන්තිම එක තමයි කරපිංච කොළයි, වදමලුයි, උළුහාලුයි. එල් එකක් හදාගන්න ඕනේ මේ තුනම දාලා. ඔයා අනිවාර්යෙන් මේ ට්‍රීට්මන්ට් එකක් හැමදාම කොණ්ඩේට දෙන්න ඕනේ. කොණ්ඩේ අගිස්සට. ඉතින් ඒ වගේම තමයි ස්ප්ලිට් එන්ඩ්ස් ඔයා හැමදාම කපන්න යන්න එපා. ඔයා මාස 3කට සැරයක් චෙක් කරලා කොණ්ඩේ ට්‍රිම් කරන්න. නමුත් ඔයාගේ මුළු කොණ්ඩේම ස්ප්ලිට් එන්ඩ්ස් නැත්තම් එහෙම මෙහෙන් එකක් දෙකක් තියෙනවා නම් අන්න ඒ වගේ දෙයක් ඔයා ඒ වෙලෙම දැක්කොත් කපලා දාන්න. කොණ්ඩේ ඇදලා ඒ කෑල්ල විතරක් කඩන්න එපා. එතනදී වා කරන්නේ ලොකු ඩැමේජ් එකක්. එතකොට කොණ්ඩේ ඒ ගහ උඩ දිගටම පැලෙන්න පුළුවන්. ඉතින් අනිත් දේ තමයි මම ඔයාට ඉස්සෙල්ලා කිව්වා අනිවාර්යෙන් කන්ඩිෂන් එකක් යූස් කරන්න කියලා. කන්ඩිෂන් එක යූස් කරලා ඔයා කරන්නේ මොකද්ද? ඔයාට දැන් මේ ඇදලා තියෙන ස්ප්ලිට් එන්ඩ් එක ඔයා කන්ඩිෂන් එක දැමීමෙන් ඔයා කරන්නේ එකට අලවන එකක්. පර්මනන්ට් ට්‍රීට්මන්ට් එකක් නෙමෙයි කරන්නේ. අපි ඒ වෙලාවට කරන්නේ අර වයි එක වගේ එහෙම නැත්නම් ගහක් වගේ තියෙන ස්ප්ලිට් එන්ඩ් එක ඒ වෙලට අලවලා එතනදී පොඩි ට්‍රීට්මන්ට් එකක් දෙන එක විතරයි. ඉතින් ඒක නිසා කන්ඩිෂන් එකක් ඔයාට අනිවාර්යෙන් ඕනේ. ඒ වුණාට කන්ඩිෂන් එක මත ඔයා ඩිපෙන්ඩ් වෙන්න හදන්න එපා. ඉතින් ඒ වගේම තමයි මම කිව්ව හැම කාරණයකටම ඇටෙන්ෂන් එකක් පේ කරන්න. ඔයාට අනිවාර්යෙන් රිසල්ට් එකක් හම්බෙයි. හැබැයි අද ට්‍රීට්මන්ට් එකක් කරලා හෙට රිසල්ට් බලාපොරොත්තු වෙන්න එපා. මේක අපි දිගටම කරන්න ඕනේ. ඒක හරියට අපි කෙනෙකුට ආදරය කරාම එයාලා අපිට ලං වෙනවා වගේම ටිකෙන් ටික
ඔයාගේ කොණ්ඩෙට ආදරය කරොත් ටිකෙන් ටික කොණ්ඩේ ලස්සන වෙයි. ඒ කියන්නේ හැම හොඳ දෙයක්ම අපිට එන්න කාලයක් ගත වෙනවා. ඉතින් ඒක නිසා කැපවීමෙන් ඔයා කරන දේ කරන්න කාලයත් එක්ක ලස්සනට කොණ්ඩේ හැදෙයි. සතියෙන් දෙකෙන් නෙමෙයි ගොඩක් අයට සතියෙන් දෙකකින් උත්සාහට හම්බෙයි. සමහර කෙනෙකුට මාසයක් යයි. ඉතින් මං හිතනවා ඔයාලට at least එක රෙසිපි එකක් හරි හදාගන්න පුළුවන් කියලා මං කිව්ව දේවල් වලින්. ඉතින් මට subscribe කරලා එකතු වෙච්ච ඔයාලට ගොඩාක් ස්තුතියි. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙන්න ඔයාලා ඔක්කොම පරිස්සමෙන් ඉන්න.